දුක නෑ සංසාරේ. ආ පාර පයින් යන්නේ. අපි දැන් යාළුවනේ පාර පයින් යන්නේ. ඔන්න දන්නවා සෙනඟ නෑ. අනේ උඹ ඔය පැත්තට ඉස්සරහා අරන් යනකොට. ඔන්න යාළුවනේ පෙන්නන්න. ආ තාත්තා යනවා. තාත්තා කියන වාහනේ. මං කොහොම බස් එකේ එන්නම් කියලා. ඔන්න යාළුවනේ දැන් මොකද්ද බං? දැන් ඉන්නේ අපි බෝධිය ගාව. ඔන්න යාළුවනේ අපි බෝධිය ගාවට ආවා දැන්. අද අපි කැම්පින් කරන බෝධිය. අපි ඒගොල්ලෝ ඒ ශප්පියෝ YouTube channel එකක් කරන්න අර යන්න. යාර විමලයා බලපන් ඌ ඔරව ගත්තා ඔරව ගත්තා කිසි ගණන් නෑ බං ඌ නම්. පොඩ්ඩක් වචන දෙයක් කතා කරමු කතා කරමු. වරේ විමලයා පොඩ්ඩක් වරේ. දැන් දැන් හරි කියලා බං. හරි හරි. ඔව් අහලා දාගන්නේ නෑ. හරි හරි. පන්ති කට් කරන්න එපා. පන්ති කට් කරන්න මේ උදිතය පෙන්නන්න අපේ. ඒ ඕ නෑ. මේ ලයිව් එකේ දීපන් ලයිව් එකේ පෙන්නන්න. බෑ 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 බෑ. ඔන්න යාළුවනේ මේ අර අපේ මේක හේෂාන්ත දැක්ක හරි නෑ නැත්තම්. ඈ? ක්ලාස් කට් කරලා කියලා හේෂාන්ත දැක්ක හරි නෑ. හේෂාන්ත ලයිව් එකක් නැත්තේ. ඔව්. හේෂාන්ත ලයිව් ඉන්නවා එන ඈ. හේෂාන්ත ලයිව් ඉන්නවා. ඔන්න යාළුවනේ මේ තමයි කළුතර ටවුන් එක. කළුතර ටවුන් එක අර තියෙන ආ ටීවී එක. අර තියෙන ටීවී එක. ටීවී එක. අර තියෙන බස් එක. යාළුවනේ දැන් වෙලාව 6ට කාලයි. සබ්ස්ක්‍රයිබ් කරන්න කියපන් ඈ? චැනල් එක. අර ඒක කියන්න බැරිද? මොකද අර කොල්ලෙක් කියනවා.